ගේමින් ලැප් එකක් වෙලත් ගේම් ගහන්න බැරි නම් වැඩක් නෑනේ. ඉතින් බලන්න මේකේ ගේම් එක ඔන් කරපු ගමන් ලැප් එක ෂට් ඩවුන් වෙනවා. ඒ තරමට ඕවර් හීට් වෙලා ප්‍රශ්න ගොඩයි. ඉතින් TNN Computers අපි මේකේ සර්විස් එක හරියට කරලා දෙන්න පටන් ගත්තා. ඉතින් බලන්න මේකේ සර්විස් එකට කලින් තිබුණු කන්ඩිෂන් එක. ඔයාලට බලා ගන්න පුළුවන් බැටරි එක වල අපි පටන් ගත්තා. ඉතින් මේ තියෙන ෆෑන් කන්ඩිෂන් එක ගන්න දෙයක් නෑ. දූවිලි පිරিলা ඩස්ට් කන්ඩිෂන් එකත් එක්ක ගන්නම දෙයක් නෑ. ලැප් එක අවුරුදු 5කින් නම් සර්විස් කරලා නෑ කියලා පේනවා. ඉතින් මේකේ තියෙන ඩස්ට් කන්ඩිෂන් එක දැක්කම සම්පූර්ණයෙන්ම මයිල් ඉඳලම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩස්ට් කන්ඩිෂන් එක අයින් කරලා ඉවරලා ෆෑන් එක සර්විස් කරාට පස්සේ මෙන්න මේ තත්ත්වයෙන් තමයි අපි TNN Computers service කරන්නේ. ඉතින් මේ ලැප් එක සර්විස් කරලා ඔක්කොම කරලා ඉවර වුණාට පස්සේ දැන් තියෙන තත්ත්වය තමයි මදර් බෝඩ් කන්ඩිෂන් එකත් එක්ක ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ අවුටර් ක්ලීන් එකත් හරියට කරලා ඉවරලා කීබෝඩ් ක්ලීනින් එකත් වගේම හින්ජස් ක්ලීනින් එකත් හරියටම කරලා ඉවරලා ලැප් එක ඔන් කරා. ඔන් කරාට පස්සේ අපි මේක ගේම් එකකුත් රන් කළා. ඉතින් ගේම් එක තමයි Ready or Not game එක. ඉතින් කිසිම ප්‍රශ්න නැතුව FPS drop එකක් නැතුව ෂට් ඩවුන් වෙන්නේ නැතුව විශේෂයෙන්ම ෂට් ඩවුන් වෙන්නේ නැතුව මේ ගේම් එක රන් කරගන්න පුළුවන් මට්ටමකට අපි මේ ලැප් එක ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයාගේ ලැප් එකත් මේ වගේ සර්විස් කරගන්න තියෙන එකම තැන කොහෙද? TNN Computers Ragama. අදම කතා කරන්න අපිට.